ආයුබෝවන් කියලා පිළිගන්නවා. අදත් සුපුරුදු විදිහටම මගේ channel එක බලන්න ආව ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන්. ඉතින් අද මම කතා කරන්නේ Windows 10 වලින් වැඩ කරන අයට කොහොමද Tamanට අවශ්‍ය කරන වැදගත් icon desktop එකට දාගන්නේ කියලා. දැන් අපිට මෙහෙම දේවල් වෙනවානේ, අපේ laptop එක හදිසියෙම මොන හරි දෙයක් වෙලා format කරන්න වෙනවා. එහෙම නැත්නම් අලුතෙන්ම ගත්ත laptop එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට වුණාම අපිට අවශ්‍ය icon desktop එකේ නැහැ. ඒවා desktop එකේ තියාගත්තොත් අපිට වැඩ කරන්න ගොඩක් පහසුයි. ඒ නිසා මේ icon desktop එකට දාගන්නේ කොහොමද? අද ඒ ගැන කතා කරමු. මෙන්න මේ icon තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ. control panel, recycle bin, this PC, user. ඉතින් අපි බලමු මේ icon කොහෙද තියෙන්නේ සහ කොහොමද මේවා desktop එකට දාගන්නේ කියලා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. start menu එකට යන්න settings click කරන්න. personalization click කරා. ඊට පස්සේ මෙතනින් themes click කරනවා. ඊට පස්සේ අපිට එනවා related settings කියලා. එතනින් බලන්න desktop icon settings කියලා තියෙනවා. එන්නේ desktop icon setting එක click කරනවා. ඊට පස්සේ අපිට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. එතනින් අපිට අවශ්‍ය icon recycle bin, control panel, computer, user වගේ ඒවාට ටික් එකක් දාලා okay එක දෙනවා. ඉතින් මම දැන් මෙතනින් ඒවා ක්ලික් කරන්නේ නැහැ, මොකද මම ඒවා අරගෙන ඉන්න නිසා. ඔයාට ඒවා ටික් කරලා මෙතනින් බලපුවම වෙන්න මේ වගේ this PC, recycle bin, control panel, user වගේ ඒ icon ටික ඔයාට desktop එකට ඇවිල්ලා තියෙනවා, බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි කියලා මම හිතනවා. තව කෙනෙකුට බලන්නත් share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ පුංචි වීඩියෝ මම තව ඉස්සරහට අරගෙන එනවා. ඒවා ඉක්මනින් ඔයාට බලා ගන්න bell icon එකත් click කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ගිහිල්ලා එන්නම්. ගොඩාක් ස්තුතියි මගේ මේ වීඩියෝ එක බැලුවට. ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ගොඩාක් ස්තුතියි. සුබ දවසක් ඔයාලා හැමෝටම.